Hi guys, Tech Simple Easy. මම මේ වීඩියෝ එක හදිස්සියම කරන්න හේතු උනේ safe exam browser එක සමහර Windows 10 තියෙන users ලාට install කරගන්න බැරි ප්‍රශ්නයක් ඇවිල්ලා තිනවා. ඒක කරන්න මම මේ කියන method එක කරාට පස්සේ ඔයාලට පුළුවන්. මම මේකට අදාළ හැම wording එකක්ම මගේ description bar එකේ තියෙනවා. ඔයා එතනින් අරගෙන මේ wordings ටික copy paste කරගන්න. ඔයා ඉස්සෙල්ලාම Windows එකයි R button එකයි බුවම මෙහෙම run එක එනවා. run එකවම run එකේ ඔයා regedit කියලා run කරාම ඔයාලට මෙතන registry editor කියන එකට yes no කරන්න එනවා. ඔයාලට මේ මෙනු එක පෙන්වන්න නැතුව ඇති මොකද මේ මෙනු එක ඇවිල්ලා අර මගෙන් අහන්නේ මේ administration right ඒ එන box එකට yes කරාම මේ වගේ එකක් ඔයාලට open වෙනවා. මේක open වෙනකොට ඔයාලගේ මුලින්ම තියෙන මෙන්න මේ වගේ look එකක්. ඔයාලා ඒකේ මෙන්න මෙතන තියෙන ඔයාලා එකේ මෙතන තියෙන මේ H key class root කියන එක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම මෙතන ඔයාලට msi packages කියන එක. ඒ ක්ලික් කරාම මෙතන ඔයාලට msi packages කියන එක search වෙන්න ඕන. ඒක මෙහෙම drop down කරලා මෙතන ඔයාලට පුළුවන් මේ shell කියන එක ක්ලික් කරන්න. ඒ shell කියන එක ක්ලික් කරලා ඒක drop down කරාට පස්සේ ඒක මෙහෙම right click කරලා new කියන එකට ගිහිල්ලා new key කියන එක add කරගන්න ඕනේ. new key කියන එක ඔයා මේ විදිහට rename කරගන්න. run as. ඒක ඇතුලේ තියෙනවා මෙතන default කියන එක right click කරලා මේ default කියන එක modify කරන්න. modify කරනකොට මෙතන value set එකට ඔයා enter කරන්න ඕන. capital I install as space and administrator කියලා. මේකත් මම දානවා description bar මේ description එකේ. මම මෙතන write කරනවා install space as space and administrator කියලා okay කරනවා. ඊළඟට මේ run as කියන එක යටතේ මෙතන right click කරලා ඔයා new key එකක් ආයෙ open කරනවා. මේ new key එක ඔයා rename කරගන්න ඕන command කියලා. command කියලා rename කරගත්තට පස්සේ ඒක ඇතුළේ තියෙන මේ default reg එක right click කරලා modify කරනකොට මම මේ කියන values ටික ගහන්න ඕන. මේක enter කරනකොට මම මේකත් description bar එකේ දාලා දිනවා. ඔයා එතනින් අරන් copy paste කරගන්න පුළුවන්. msiexec space simple I space percentage mark 1 and ඔයා මේක මේ විදිහට type කරගත්තට පස්සේ ඔයාලා මේක okay කරන්න විතරයි තියෙන්නේ. ඊළඟට ඔයාගේ ඔය run වෙච්ච නැති app එක install කරන්න දෙනවා. මේක safe exam browser විතර නෙමෙයි ඕනම එකකදී ඒක install වෙන්න නැත්නම් Windows 10 වල මෙන්න මේ දේ කරාම ඒක හරියනවා. මේකේ තිබුණු error එක තමයි ඔයා install කරන් යනකොට ඒක installing bar එක පොඩ්ඩක් හිමීට ගිහිල්ලා එකපාරට crash වෙනවා. ඒ කියන්නේ error එකක්වත් මොකුත් නැතුව. එන්නේ ඒ error එකට තමයි මේ solution එක මම දෙන්නේ. මම හිතනවා යාළුවනේ මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් support වෙන්න ඇති කියලා. ඔයාලගේ comments පල්ලා comment section එකේ comment කරන්න මේක ඔයාලට helpful වුණාද නැද්ද කියලා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමු. අදට මම නවතිනවා. Thank you.